හැලෝ හැලෝ යාළුවනේ. ඉතින් කිව්වත් වගේම මගේ ෆස්ට් ව්ලොග් එක මං ඔන්න අරගෙන ආවා. ඉතින් මේ ව්ලොග් එකේ තියෙන්නේ මම නුවරඑළි ගිය දවසක ගත්ත ලස්සන වීඩියෝ ක්ලිප්ස් ටිකක් එකතු කරලා හදපු වීඩියෝ එකක්. මං හිතනවා මේ වීඩියෝ එකට ඔයාලා සේරම කැමති වෙයි කියලා. ඔය තියෙන්නේ අපි යන පාර අතරතුර ගත්ත වීඩියෝස්. බලන්නකො ලස්සන නේ. නුවරඑළි පැත්තේ ඉන්න අය නම් දන්නවා මේ ලස්සන කොහොමද කියලා. මාර ලස්සනයි ළමයි. මට නම් ආසාවෙ බෑ. අපි ඉතින් මේ විදිහට ලස්සන පරිසරයක් පහු කරගෙන ඉස්සරහට ඉස්සරහට ඇදිලා යන්නේ කොහෙද කියලා දන්නවද? පුළුවන් නම් කියන්න බලන්න. අපි යන්න හදන්නේ හක්ගල බොටනිකල් ගාඩන් එකට. මට නම් ඉවසිල්ලක් නෑ එතනට යනකම්. ඉතින් ඒක නෙමේ, මේ බලන්නකො මෙයාගේ තියෙන ලොකුකම. ඔළුවවත් උස්සලා බලන්නේ නෑ නිකන්වත්. ග්‍රෙගරි පාක් එකත් පහු කරගෙන ඉස්සරහට ඉස්සරහට ඇදිලා ඔන්න අපි ආවා හක්ගල ගාඩන් එකට. මොනවා කරන්නත් කලින් කාලා ඉන්න එපැයි නේද අනේ. ඉතින් අපිත් කෑවා. ඊට පස්සේ මගේ ෆේවරිට් අයිස්ක්‍රීම් එකත් කෑවා. Oh my God, just look at the view, guys. මාර ලස්සනයි view එක බලන්නකො ළමයි. මාරම ලස්සනයි. I'm so grateful. මම ආසම කොටස මෙන්න මේ කොටස. බලන්නකො මේ ගස් වල තියෙන ලස්සන. කොච්චර ලස්සනද නේ? මට හිතුනේ එක දෙයයි, නුවරඑළි ජීවත් වෙන මිනිස්සු මොන තරම් වාසනාවන්තද කියලා මට හිතුනේ. ඔය ඇවිදගෙන යන්නේ මම. අර කලින් වීඩියෝ එකෙත් දැම්මේ. ඉතින් ඔය විදිහට ඉස්සරහට ඉස්සරහට ඇවිදගෙන ගිහිල්ලා මගේ ව්ලොග් එකේ අවසානයට තමයි ඔය එන්නේ. බිංගෙයින් ව්ලොග් එක ඉවරයි. ලස්සන බිංගෙයක් හම්බුණා. ඉතින් අපි ඕකෙන් ඉස්සරහට ඉස්සරහට ගිහින් ගෙදර යන්න තමයි හදන්නේ. ඉතින් මං හිතනවා මගේ ෆස්ට් ව්ලොග් එකට ඔයාලා ආස වෙයි කියලා. ඉස්සරහට මේ වගේ ලස්සන ව්ලොග්ස් බලන්න ආසයි නම් මාව ෆලෝ කරලා, ලයික් කරලා, කමෙන්ට් කරලා තියාගන්න. එහෙනම් අපි ඊගාව ව්ලොග් එකෙන් හමු වෙමු. බයි බයි.